ඔයා දන්නවද ජපානයේ එකම කර්මාන්ත ශාලාවේ එකම ප්‍රොඩක්ෂන් ලයින් එකකින් එළියට එන වාහන දෙකකින් එකක් යුරෝපයට හෝ මැද පෙරදිගටත් අනික ලංකාවටත් ආවට පස්සේ ඒ වාහන දෙකේ එන්ජින් වල ආයු කාලය අතර සැලකිය යුතු මට්ටමේ වෙනසක් තියෙනවා කියලා. සරලවම කිව්වොත් ජපානයේ ඉඳලා යුරෝපයට ඇමරිකාවට එහෙමත් නැත්නම් මැද පෙරදිගට යන බ්‍රෑන්ඩ් නිව් වාහනයක් කිසිම ප්‍රධාන අලුත් වැඩියාවක් නැතුව කිලෝමීටර් ලක්ෂ 4ක් 5ක් ලේසියෙන් දුවනකොට ඒ ජාතියෙම ලංකාවට ආපු අනිත් වාහනේ කිලෝමීටර් ලක්ෂ 1.5ක් දෙකක් පරිනකොටම එන්ජින් එක ගෙවිලා අන්ඩර් කම්ප්‍රෙෂන් වෙලා ෆුල් එන්ජින් ඕවර්හෝල් එකක් කරන්න සිද්ධ වෙන මට්ටමටම එනවා. මේකට හේතුව මොකක්ද කියලා කවදා හරි හිතුවද? මේකට සම්පූර්ණයෙන්ම ඔබ කියන්න ඕන අපේ රටේ මිනිස්සු පරම්පරාවෙන් පරම්පරාවට කරගෙන ඉන්න තාක්ෂණික පදනමක් නැති මෝඩ පුරුදු. ඉතින් අද අපි කතා කරන්නේ එන්ජින් එක සැලසුම්ගත ආයු කාලය. නැත්නම් ඩිසයින් ලයිෆ් ස්පෑන් එක හරි අඩකින් විතර අඩු කරලා දාන මේ මෝඩ ක්‍රියා ගැන. සමහර විට ඔයා දැනටමත් ඒ જાතිය වැඩ කරමින් ඉන්නවා ඇති. බය වෙන්න එපා. ඒ වැරදි ටික අපි හදාගමු. ඒ වගේම මේක සමාජ වගකීමක් විදිහට හිතලා තවත් කෙනෙක්ව දැනුවත් කරමු. වාහන වගේ දේවල් භෞතික වස්තුන් විතරක් විදිහට දකින කෙනෙක් මේකට එකඟ නොවෙන්න පුළුවන්. ඒත් යථාර්ථය තමයි ලංකාව වගේ රටකට වාහනයක් කියන්නේ සම්පතක්. ඒක ලේසියෙන් කෙනෙකුට ලබා ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඔයාගේ වාහනේ ඔයාගෙන් පස්සේ පාවිච්චි කරන්න තව ගොඩ දෙනෙක් අපේ රටේ ඉඳීවි. සමහර විට ඔයාගේ ජීවිතය අවසන් වුණාට පස්සේ තව සෑහෙන කාලයක් ඔයාගේ වාහනේ ජීවිතුන් අතර ඉඳීවි. ඒ නිසා හරි විදිහට වාහනේ නඩත්තු කරලා හොඳ තත්ත්වෙන් ඊළඟ කෙනාට බාර දෙන එක එක්තරා විදිහක සමාජ වගකීමක්. එහෙනම් වැඩි විස්තර නැතුව අදත් යමු අපේ කතාවට. වාහනයක එන්ජින් එකක් මේ විදිහට අකාලේ ගෙවිලා යන්න ප්‍රධාන හේතු තුනක් තියෙනවා. ඒ තමයි ඉන්ධනවල තත්ත්වය, පාරිසරික තත්ත්වය සහ වැරදි නඩත්තු පිළිවෙල. ඉතින් පළවෙනි කාරණා දෙකට අපිට ලොකු දෙයක් කරන්න බැරි වුණත් තුන්වෙනි කාරණාව, ඒ කියන්නේ නඩත්තුව තියෙන සම්පූර්ණයෙන්ම අපේ අතේ. ඒ වගේම මේ ප්‍රධාන කාරණා තුنين 90ක් විතරම බරක් වැටෙන්නේ වැරදි නඩත්තු පිළිවෙත් කියන කොටට. එන්ජින් එක නඩත්තුව ගැන කතා කරද්දී එන්ජින් ඔයිල් කියන්නේ ඒකට වැඩිම බලපෑමක් කරන සාධකයක්. මේ එන්ජින් ඔයිල් කියන්නේ හරියට අපේ ශරීරයේ රුධිර සංසරණ පද්ධතිය වගේ. මේ රුධිරයේ සංහිතය වෙනස් වුණොත් අපිරිසිදු වුණොත් විවිධ රෝගාබාධ හැදෙනවා. ඒ වගේම එන්ජින් එකටත් වැරදි ඔයිල් එකක් පාවිච්චි කරන එකකින් වෙන්නේ ඒ වගේම විනාශයක්. ඒ නිසා අපි මුලින්ම එන්ජින් ඔයිල් ගැන කතා කරලා ඉමු. එන්ජින් ඔයිල් එකක් ඒ වගේ බේස් ඔයිල් එක හදන විදිහ අනුව ප්‍රධාන කාරණා තුනකට බෙදෙනවා. අංක 1 මිනරල් ඔයිල්. මේවා බොර තෙල් නැත්නම් ක්‍රූඩ් ඔයිල් පිරිපහදු කරලා කෙලින්ම වගේ ලබා ගන්න මූලික තෙල් වර්ගයක්. මේ වගේ තියෙන අණුක ව්‍යුහය නැත්නම් මොලිකියුලර් ස්ට්‍රක්චර් එක අක්‍රමවත්. ඒ කියන්නේ එක එක ප්‍රමාණය අනුව තමයි මේක ඇතුලේ තියෙන්නේ. මේ නිසා අධික තාපය යටතේ ක්‍රියාත්මක වෙද්දී කාලයත් එක්ක මේ ඔයිල් එකේ රසායනික බන්ධන බිඳ වැටිලා ගුණාත්මක භාවය පිරිහෙන්න පටන් ගන්නවා. ඒකට තමයි තර්මල් බ්‍රේක්ඩවුන් කියලා කියන්නේ. ඒ වගේම මේ ඔයිල් එක වාෂ්පීකරණය වීමටත් වැඩි ඉඩකඩක් තියෙනවා. ඊළඟ එක තමයි ෆුලි සින්තටික් ඔයිල්. මේවා රසායනාගාරයක් තුළ රසායනික ක්‍රියාවලිය හරහා ඒකාකාරී අණුක ව්‍යුහයක් නැත්නම් යුනිෆෝම් මොලිකියුලර් ස්ට්‍රක්චර් එකක් තියෙන විදිහට තමයි නිපදවලා තියෙන්නේ. මේ නිසා අධික උෂ්ණත්වය සහ පීඩනය යටතේ වුණත් තමන්ගේ ලිහිසි ගුණය නැත්නම් lubricating properties දිගු කාලයක් රඳවා ගැනීම හැකියාව මේ ඔයිල් වලට තියෙනවා. තුන්වෙනි එක තමයි semi synthetic oil. මේක උඩ කියපු වර්ග දෙකේම මිශ්‍රණයක්. සාමාන්‍යයෙන් මිනරල් ඔයිල් වලට කෘත්‍රිම තෙල් වලින් 130කට වඩා අඩු ප්‍රමාණයක් එකතු කරලා තමයි මේවා හදන්නේ. මේක මිනරල් ඔයිල් වලට වඩා හොඳ performance පෙන්නුවත් fully synthetic oil තරම stable නැහැ. ඊළඟට අපි කතා කරමු viscosity grade එක ගැන. ඔයිල් කෑන් එකේ ගහලා තියෙන 0W20, 5W30 නැත්නම් 10W40 වගේ නම්බර ඔයා ඕනි තරම් දැකලා ඇති. මේකට කියන්නේ SAE viscosity grade එක කියලා. මේක ඉතිහාසය පොඩ්ඩක් කතා කරගෙන යමු. එතකොට තමයි ඔයාට එන්ජින් ඔයිල් ගැන සම්පූර්ණ අවබෝධයක් ලැබෙන්නේ. viscosity සහ density නැත්නම් දුෂ්ටාවීතාවය සහ ඝනත්වය මේ දෙක වෙනස් විද්‍යාත්මක සංකල්ප දෙකක්. අපි සාමාන්‍ය භාවිතයේදී viscosity කියන දේ ඝනත්වය කියලා හඳුන්වන එකේ ලොකු වැරද්දක් නැහැ. නමුත් මේ දෙකේ වෙනස ඔයා දැනගෙන ඉන්න එක වටිනවා. සරලව කිව්වොත් density නැත්නම් ඝනත්වය කියන්නේ යම්කිසි ද්‍රව්‍යයක ස්කන්ධයක පරිමාවට දක්වන අනුපාතය. නැත්නම් mass per unit volume කියන එක. ඒ නිසා තමයි එකම ප්‍රමාණයේ බෝතල් දෙකකට වතුර සහ රසදිය දැම්මොත් රසදිය බෝතලේ බර වැඩි වෙන්නේ. විස්කොසිටි නැත්නම් දුෂ්ටාවීතාවය කියන්නේ ද්‍රවයක් ගලාගෙන යාමට දක්වන ප්‍රතිරෝධය. ඒ කියන්නේ ද්‍රවය කොච්චර උකුද කියන එක. අපි වතුර සහ මීපැණි පොඩි ආනතයක් සහිත මතු පිටකට හැලුවොත් වතුර ඉක්මනට ගලාගෙන යනවා. හැබැයි මීපැණි ගලාගෙන යන්නේ හිමින්. ඒ මීපැණි වල විස්කොසිටි එක එහෙම නැත්නම් ගලා යාමට දක්වන ප්‍රතිරෝධය වතුර වලට වඩා ගොඩක් වැඩි නිසා. ඉස්සර කාලේ තිබුණේ මොනෝග්‍රේඩ් ඔයිල්. උදාහරණයක් කිව්වොත් SAE30. මේවා දුෂ්ටාවීතාවයේ එක උෂ්ණත්වයකට විතරයි ගැලපුණේ. ඒ නිසා සීත කාලයට වෙනම ඔයිල් එකකුත් රස්නේ කාලයට වෙනම ඔයිල් එකකුත් පාවිච්චි කරන්න මිනිස්සුන්ට සිද්ධ වුණා. මේ ගැටලුවට විසඳුමක් විදිහට තමයි මල්ටිග්‍රේඩ් ඔයිල් හඳුන්වා දෙන්නේ. අද අපි පාවිච්චි කරන 5W30 වගේ ඔයිල් එකක් කියන්නේ මල්ටිග්‍රේඩ් ඔයිල් එකක්. මේවායි තියෙන විශේෂත්වය තමයි උෂ්ණත්වය වෙනස් වෙද්දී තමන්ගේ විස්කොසිටි එක ඒකට අනුව වෙනස් කර ගැනීමේ හැකියාව මේ ඔයිල් වලට තියෙනවා. මේ හැකියාවට හේතුව තමයි ඔයිල් එකට එකතු කරලා තියෙන විස්කොසිටි ඉන්ඩෙක්ස් ඉම්ප්‍රූවර්ස් කියන පොලිමර් වර්ගය. මේ සම්පූර්ණ වර්ගීකරණයම ඒ කියන්නේ ඔයිල් එකක් 5W30ද 10W40ද කියලා තීරණය කරන්නේ Society of Automotive Engineers කියන ජාත්‍යන්තර ආයතනය.
ඔවුන්ගේ J300 කියන ප්‍රමිතියට අනුව කරන දැඩි පරීක්ෂණ වලින් පස්සේ තමයි මේක තීරණය කරන්නේ. අපි බලමු W අකුරට කලින් තියෙන අංකය මොකක්ද කියවෙන්නේ කියලා. මේකෙන් කියවෙන්නේ ශීත ඍතුවේ ඝනත්වය. winter කියන වචනේ represent කරන්න තමයි W අකුර යොදාගන්නේ. මේ අංකය අඩු වෙන්න සීතල තත්ත්වයන් යටතේ ඔයිල් එක තුනී වෙනවා. ඒ කියන්නේ ඉක්මනටම එන්ජිම පුරා ගලාගෙන යනවා. මම දැකලා තියෙනවා සමහර කාර්මික ශිල්පීන් පවා මේ W අකුර එක්ක එන නම්බරේ අපේ වගේ රටකට ලොකු බලපෑමක් නැහැ. ඒ නිසා ඒක ගැන හිතන්න එපා කියලා කියනවා. නමුත් උදේට එන්ජිම ස්ටාර්ට් කරන පළවෙනි තප්පර කිහිපෙදී, ඒ කියන්නේ කෝල්ඩ් ස්ටාර්ට් එකේදී එන්ජිම පුරා ඔයිල් ගලාගෙන යාමේ කාර්යක්ෂමතාවයට මේක යම් බලපෑමක් කරනවා. විශේෂයෙන් නුවරඑළිය වගේ සීතල ප්‍රදේශවල ඉන්න අය මේ ගැන හිතන එක වැදගත්. මොකද මේ බලපෑම ඉතා කුඩා වුණාට ඒ බලපෑම සිද්ධ වෙන්නේ ඉතාමත් වැදගත් තැනකදී. ඒ කියන්නේ කෝල්ඩ් ස්ටාර්ට් එකේදී. මම එහෙම කියන්නේ ඔයාගේ වාහනේ එන්ජිම ගෙවෙන ප්‍රමාණයෙන් සැලකිය යුතු කොටසක් සිද්ධ වෙන්නේ ඔයා උදේට වාහනේ ස්ටාර්ට් කරන පළවෙනි තප්පරේ කිහිපය ඇතුළත නිසා. ගොඩක් අය හිතන්නේ high RPM වලදී තමයි එන්ජිමක් වැඩිපුර ගෙවෙන්නේ කියලා. හැබැයි ඇත්ත කතාව එන්ජිමක කෝල්ඩ් ස්ටාර්ට් අවස්ථාවේදී තමයි එන්ජිම වැඩිපුර ගෙවීමකට ලක් වෙන්නේ. මේ ගැන කරපු සමහර පරීක්ෂණ වලට අනුව එක කෝල්ඩ් ස්ටාර්ට් එකක් කිලෝමීටර් 100ක් වාහනේ පැදවුවා සමාන ගෙවීමක් එන්ජිම ඇතුලේ සිද්ධ කරනවා කියලා කියනවා. ඒ නිසා මේ W අකුරට කලින් තියෙන නම්බරේ සම්පූර්ණයෙන් බැහැර කරන්න එපා. ඒ ගැනත් සැලකිලිමත් වෙන්න. හරි, දැන් අපි බලමු W අකුරෙන් පස්සේ තියෙන අංකය ගැන. මේකෙන් නිරූපණය වෙන්නේ එන්ජිම තමන්ගේ සාමාන්‍ය ක්‍රියාකාරී උෂ්ණත්වයට නැත්නම් normal operating temperature එකට ළඟා වුණාම ඔයිල් එකේ දුෂ්කරතාවය කොහොමද කියන එක. මේ අංකේ 30 40 50 විදිහට වැඩි වෙන්න ඔයිල් එක අධික උෂ්ණත්වයක් යටතේ තමන්ගේ ඝනකම වැඩිපුර රඳවා ගන්නවා. ඔයාගේ වාහනයට නිවැරදි විස්කොසිටි එක තෝරා ගැනීම කොයිතරම් වැදගත්ද කියලා අපි දැන් කතා කරමු. වාහනේ නිෂ්පාදකයා එන්ජිම නිර්මාණය කරන්නේ නිශ්චිත විස්කොසිටි ග්‍රේඩ් එකක ඔයිල් එකක් එක්ක වැඩ කරන්නේ. එන්ජිම ඔයිල් ගමන් කරන ඔයිල් පැසේජර්ස්, bearing clearance මේ වගේ හැම දෙයක්ම අදාළ විස්කොසිටි ග්‍රේඩ් එකට අනුව තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඔයා නිර්දේශිත අගයට වඩා තුනී ඔයිල් එකක් දැම්මොත්, උදාහරණයක් විදිහට 5W30 වෙනුවට 5W20 දැම්මොත් අධික උෂ්ණත්වයේදී මේ ආරක්ෂිත පටලයේ බිඳී ගිහිල්ලා එන්ජිම ඇතුලේ ඝර්ෂණය වැඩි වෙනවා. එකෙන් එන්ජිමේ ගෙවීමත් වේගවත් කරනවා. ඒ වගේම නිර්දේශිත අගයට වඩා විස්කොසිටි එකෙන් වැඩි ඔයිල් එකක්, ඒ කියන්නේ 10W30 වෙනුවට 10W50 වගේ එකක් දැම්මොත් වෙන්නේ ඔයිල් එකට නියම කාර්යක්ෂමතාවයෙන් එන්ජිමේ සියුම් තැන් වලට ගමන් කරන්න බැරි වෙලා යකඩ කොටස් අතර ලුබ්‍රිකේෂන් එක දුර්වල වීම. ඒකේ අවසාන ප්‍රතිඵලය තමයි එන්ජිමේ ගෙවීම වේගවත් වීම. හරි, දැන් අපි යමු හැමෝටම තියෙන ලොකුම ප්‍රශ්නෙට. ඔයිල් මාරු කරන්න ඕන කොච්චර කාලෙකින්ද? මෙතනදී ගොඩක් දෙනෙක් තාමත් ඔළුවේ තියාගෙන ඉන්නේ සාම්ප්‍රදායික මතය තමයි කිලෝමීටර් 5000යි මාස 6යි කියන නීතිය. හැබැයි නූතන වාහන මේ සංකල්පයෙන් අයින් වෙලා ගොඩක් කල්. ඔයාගේ වාහනේ 2018 විතර කලින් නිෂ්පාදනය කරපු එකක් නම්, එහෙම නැත්නම් සාමාන්‍ය මිනරල් හෝ සෙමි සින්තටික් ඔයිල් නිර්දේශ කරපු වාහනයක් නම් නිෂ්පාදකයාගේ නිර්දේශය වෙන්නේ බොහෝ විට කිලෝමීටර් 5000ක් හෝ මාස 6ක් කියන අවස්ථා දෙකෙන් මුලින්ම එන අවස්ථාවේදී ඔයිල් එක මාරු කරන්න කියන එක. ඒත් ඔයා පාවිච්චි කරන්නේ ෆුල් සින්තටික් ඔයිල් නිර්දේශ කරන ටර්බෝ චාර්ජ් TDI වගේ අලුත් තාක්ෂණික යුතු වාහනයක් නම් කතාව මීට වඩා වෙනස්. මේ අලුත් වාහනවල නිෂ්පාදකයෝ බොහෝ විට නිර්දේශ කරන්නේ කිලෝමීටර් 10000ක් 15000ක් අවුරුද්දක් වගේ දීර්ඝ කාල පරාසයක්. මේ වෙනසට ප්‍රධාන හේතු දෙකක් තියෙනවා. එකක් එන්ජින් තාක්ෂණය. අලුත් එන්ජිමක් නිර්මාණය කරලා තියෙන වඩාත් පිරිසිදුව දහනය වෙන්න සහ අඩු ඝර්ෂණයකින් ක්‍රියාත්මක වෙන්න. ඒ නිසා ඔයිල් එක අපිරිසිදු වීමේ වේගය අඩුයි. ඊළඟ එක තමයි ඔයිල් තාක්ෂණය. ෆුලි සින්තටික් ඔයිල් එකක් අධික උෂ්ණත්වයට සහ ඔක්සීකරණයට ඔරොත්තු දීමේ හැකියාව ඉතාම ඉහළයි. ඒ නිසා ඒ වගේ ගුණාත්මක භාවයේ දිගු කාලයක් පවතිනවා. නමුත් වැදගත්ම දේ තමයි ඔයාගේ වාහනේ නිෂ්පාදකයා කිලෝමීටර් 15000ක් හෝ අවුරුද්දක් නිර්දේශ කරලා තිබ්බට ඔයා වාහනේ පාවිච්චි කරන්නේ සර්ව් ඩ්‍රයිවිං කන්ඩිෂන්ස් යටතේ නම් ඒ කාල පරාසය අනිවාර්යයෙන්ම අඩු කරන්න ඕන. මොනවද මේ සර්ව් ඩ්‍රයිවිං කන්ඩිෂන්ස් කියලා කියන්නේ? ඒ කියන්නේ නිතරම කෙටි දුර ගමන් කිරීම, එන්ජිම හරියට රත් වෙන්න කලින් නැවැත්වීම, අධික දූවිලි සහිත මාර්ගවල ගමන් කිරීම, නිතරම අධික වාහන තදබදවල ගමන් කිරීම, අධික බර පැටවීම, ට්‍රේලර් ඇදීම වගේ දේවල්. මේ වගේ තත්ත්ව යටතේ නිෂ්පාදකයා නිර්දේශ කරන කාලයෙන් හරි අඩකින් විතර ඔයිල් මාරු කරන එක තමයි එන්ජිමේ ආරක්ෂාවට වඩාත්ම හොඳ. දැන් අපි බලමු ඇයි වාහනේ දුවන්නේ නැතුව තිබ්බත් ඔයිල් මාරු කරන්න ඕන කියලා. මේකට ප්‍රධාන විද්‍යාත්මක හේතු දෙකක් තියෙනවා. එක තමයි TBN ෂේවීම සහ අම්ල සෑදීම. TBN නැත්නම් total base number කියන්නේ ඔයිල් එකේ තියෙන ප්‍රතිශක්තිකරණ පද්ධතිය වගේ දෙයක්. එන්ජිම ඇතුලේ ඉන්ධන දහනය වෙද්දී ඒකේ අතුරු ඵලයක් විදිහට සල්ෆියුරික් ඇසිඩ් වගේ විකාදන අම්ල වර්ග හැදෙනවා. මේ අම්ල එන්ජිමේ බෙයාරින් වගේ ඉතාම සංවේදී ලෝහ කොටස් විකාදනයට ලක් කරන්න පුළුවන්. නමුත් මේ වැඩේ නතර කරන්න ඔයිල් එකට බාෂ්පිකාකල නැත්නම් ඇල්කයින් ඇඩිටිව්ස් එකතු කරලා තියෙනවා. මේ වගේ කාර්යභාරය තමයි විනාශකාරී ඇසිඩ් වර්ග නියුට්‍රලයිස් කරලා එන්ජිම ආරක්ෂා කරන එක. ඔයිල් එකකට මේ අම්ල උදාසීන කරන්න තියෙන හැකියාව මනින මෙම්ම තමයි TBN කියලා කියන්නේ. ඔයා වාහනේ දුවන්නේ නැතුව නිකන් තිබ්බත් වාතයේ තියෙන තෙතමනය එක්ක ඔයිල් ප්‍රතික්‍රියා කරලා
ඒකේ රසායනික සංයුතිය වෙනස් වෙලා TBN අගේ ක්‍රමයෙන් අඩු වෙන්න ගන්නවා. TBN අගේ සැලකිය යුතු මට්ටමකට අඩු වුණාට පස්සේ ඔයිල් එක ආම්ලික වෙලා එන්ජිම ඇතුලේ කොටස් විකාදනය කරන්න පටන් ගන්නවා. දෙවෙනි හේතුව තමයි ඔයිල් එක ස්ලජ් බවට පත් වීම. ඔයිල් එක අධික උෂ්ණත්වයකට දිගු කාලයක් නිරාවරණය වෙද්දී ඒක ඔක්සිකරණය වෙන්න පටන් ගන්නවා. මේ ක්‍රියාවලියේදී ඔයිල් එකේ තියෙන අණු එකට එකතු වෙලා ඝන තාර වගේ ස්ලජ් එකක් හදනවා. මේ ස්ලජ් එක එන්ජිමේ ඔයිල් ගමන් කරන ඉතා සියුම් මාර්ග වෙන ඔයිල් පැසේජ්, ඔයිල් පම්ප් එක, VVT, VTEC වගේ පද්ධතිවල තියෙන සිදුරු අවහිර කරනවා. මේක හරියට අපේ ලේනහරවල කොලෙස්ටරෝල් බැඳිලා හෘදයාබාධ හැදෙනවා වගේ වැඩක්. ඔයිල් ගමනාගමනයේ නැවතුණු ගමන් එන්ජිමේ කොටස් වලට ලුබ්‍රිකේෂන් එක නැති නිසා ඒවා එකිනෙක ගැටිලා ඕවර්හීට් වෙලා එන්ජිම සීස් වෙන්න උනත් පුළුවන්. ඒ නිසා ඔයිල් එක නියමිත කාලයට මාරු කරන එක ඉතාම වැදගත්. දැන් අපි බලමු ඔයිල් බ්‍රෑන්ඩ් එකක් තෝරගනිද්දි බලන්න ඕන දේවල්. ඔයිල් එකක් තෝරගද්දී ලංකාවේ තුල කාලයක් පුරා අඛණ්ඩ සැපයුමක් තියෙන ජාත්‍යන්තර වශයෙන් පිළිගත් බ්‍රෑන්ඩ් එකක් තෝරගන්න එක තමයි ඉතාම වැදගත් දේ. මම ලංකාවේ වෙළඳපොළට අලුතින් ආපු නමුත් ජාත්‍යන්තර වශයෙන් ඉතාම හොඳ බ්‍රෑන්ඩ් එකකට මාරු වෙන එකේ පවා අවදානමක් තියෙනවා. අපි දන්නේ නැහැ මේ ඔයිල් එක දිගටම ලංකාවේ සප්ලයි එක තියෙයිද කියලා. මොකද ඒක ඉම්පෝට් කරන කෙනා බලාපොරොත්තු වෙන සේල් එක තිබුණේ නැත්නම් අනිවාර්යයෙන්ම කෙටි කාලයකින් එක ගෙන්වන එක නතර වෙනවා. වාහනයට පාවිච්චි කරන ඔයිල් බ්‍රෑන්ඩ් එක නිතර මාරු කරන්න හොඳ නැත්තේ කියලාත් අපි පොඩ්ඩක් කතා කරමු. හැම ඔයිල් නිෂ්පාදකයෙක්ම තමන්ගේ ඔයිල් එකට අනන්‍ය වූ ඇඩිටිව් පැකේජස් භාවිතා කරනවා. මේ ඇඩිටිව් පැකේජ් එකේ ඩිටර්ජන්ට්ස්, ඇන්ටිවෙයාර් ඒජන්ට්ස්, කොරෝෂන් ඉන්හිබිටර්ස් වගේ රසායනික ද්‍රව්‍ය 15ක් 20ක් විතර අඩංගු වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් වාහනයක ඔයිල් මාරු කරාට පස්සේ පරණ ඔයිල් එකෙන් 5%ක් 10ක් අතර ප්‍රමාණයක් එන්ජිම ඇතුළේ ඉතුරු වෙනවා. ඔය අලුත් බ්‍රෑන්ඩ් එකකට මාරු වෙද්දී අලුත් ඔයිල් එකේ තියෙන ඇඩිටිව් පැකේජ් එක මේ ඉතුරු වුණු පරණ ඔයිල් එකේ ඇඩිටිව් පැකේජ් එකත් එක්ක රසායනිකව නොගැලපීමක් ඇති වෙන්න ඉතා සුළු ඉඩකඩක් තියෙනවා. ඒ නිසා හොඳම දේ තමයි ඔයාගේ වාහනයට ගැලපෙන විශ්වාසවන්ත ක්වොලිටි ඔයිල් බ්‍රෑන්ඩ් එකක් එක දිගටම පාවිච්චි කරන එක. හරි, දැන් අපි එනවා ලංකාවේ වාහනවල එන්ජින් ඉතාම ඉක්මනින් විනාශ කරන තවත් සුලභම වැරද්දකට. ඒ තමයි වාහනේ යම්කිසි කිලෝමීටර් ගාණක් සම්පූර්ණ කළාට පස්සේ එහෙම නැත්නම් ඔයිල් ටිකක් අඩු වෙන්න ගත්තාම ඝනකම වැඩි ඔයිල් එකකට මාරු වෙන්න ඕන කියන මිත්‍යාව. මේක අපේ රටේ කාර්මික ශිල්පීන් සහ වාහන අයිතිකරුවන් අතර පරම්පරා ගාණක් තිස්සේ පවතින එන්ජිම කායු කාලය ඉතාම වේගෙන් අඩු කරන තවත් ලොකු මිත්‍යාවක්. ඇයි මිනිස්සු මේ වැරද්ද කරන්නේ? සාමාන්‍යයෙන් වාහනයක් කිලෝමීටර් ලක්ෂයක් ලක්ෂ එකහමාරක් දුවනකොට පිස්ටන් රින්ග්ස් සහ සිලින්ඩර් බිත්තිය අතර ගෙවීම නිසා ඉතා සුළු ඔයිල් ප්‍රමාණයක් දහනය කුටීරයට ඇතුල් වෙලා පිච්චෙන්න පටන් ගන්නවා. මේක සාමාන්‍ය තත්ත්වයක්. මේ වෙලාවට ඝනකම වැඩි ඔයිල් එකක් දැම්මම මේ ඝනකම නිසා ඔයිල් දහන කුටීරයට ඇතුළත් වීම తాවකාලිකව නවතිනවා. ඔයිල් පිච්චෙන එක නතර වුණාම මිනිස්සු හිතනවා ප්‍රශ්නේ විසඳුණා කියලා. නමුත් මේකෙන් ඇත්තටම වෙන්නේ හොඳට තිබුණු එන්ජිම විනාශයටපත් කිරීමේ වේගය වැඩි කිරීම විතරයි. ඝනකම වැඩි ඔයිල් එකක් දැම්මම එන්ජිමට සිදුවන තාක්ෂණික හානිය මොකක්ද කියලා අපි දැන් බලමු. පළවෙනි එක තමයි ඔයිල් එකේ ගමනාගමනය අඩාල වීම. නූතන එන්ජින් නිර්මාණය කරලා තියෙන 5W30 වැනි තුනී ඔයිල් එකක් ඉතා වේගෙන් ගමන් කළ හැකි සියුම් මාර්ග සහ ඉඩ ප්‍රමාණ සහිතව. ඒ කියන්නේ නැරෝ ඔයිල් පැසේජස් සහ ටයි ක්ලියරන්ස් එක්ක. ඔයා මේ වෙනුවට 20W50 වගේ ඝනකම ඔයිල් එකක් දැම්මොත් ඒක හරියට වතුර මෝටරයකින් පොල් තෙල් අදිනවා වගේ වැඩක්. විශේෂයෙන්ම කෝල්ඩ් ස්ටාර්ට් එකේදී මේ ඝනකම් ඔයිල් එකට එන්ජිමේ ඉහළ කොටස් වලට ළඟා වෙන්න වැඩි වෙලාවක් යනවා. මොකද ඔයිල් පම්ප් එකටත් ඒක බර වැඩි. ඒ තප්පර කිහිපය ඇතුළත ප්‍රමාණවත් ලිහිසිකරණයක් නැතුව ලෝහ අතර සිදුවන ගැටීමෙන් සිදුවන ගෙවීම ඉතාම ඉහළයි. ඊළඟ අවුල තමයි VVT, VTEC වැනි ඔයිල් පීඩනයෙන් ක්‍රියාත්මක වන පද්ධති වලට අවශ්‍ය පීඩනය සහ ඔයිල් ප්‍රවාහය නොලැබීම නිසා ඒ වගේ ක්‍රියාකාරීත්වය අඩපණ වෙනවා. ඒ වගේම ඝනකම් ඔයිල් එකත් එන්ජිමේ චලනය වෙන කොටස් මත ඇති කරන ඩ්‍රැග් එක වැඩි. මේ නිසා අභ්‍යන්තර ඝර්ෂණ ඉහළ යනවා. මේ වැඩි ඝර්ෂණ නිසා එන්ජිම අනවශ්‍ය ලෙස රත් වෙනවා. මේ නිසා ඔයිල් එකේ ලීසි ගුණය තවත්මනින් අඩු වෙලා ගෙවී යාමේ ක්‍රියාවලිය වේගවත් කරනවා. මේකෙන් වෙන තවත් බලපෑමක් තමයි ඝර්ෂණයට එරෙහිව එන්ජිම ක්‍රියාත්මක කිරීමට අමතර ශක්තියක් වැය වෙන නිසා වාහනේ ඉන්ධන කාර්යක්ෂමතාවය අඩු වෙනවා. ඔයිල් එකේ ඝනකම නිසා එන්ජිමේ කොටස් වලට නිදහසේ චලනය වීම ඇති හැකියාව අඩු වෙනවා. මේ නිසා වාහනේ පවර් එකටත් මේකෙන් පොඩි බලපෑමක් ඇති වෙන්න පුළුවන්. මේකේ තියෙන ලොකුම අවුල තමයි මේ විනාශය වුණාට පස්සේ එන්ජින් එක ෆුල් ඕවර්හෝල් එකක් කරත් නැවත 100%ක් යථා තත්ත්වයට පත් කරන්න බැරි වෙන එක. පිස්ටන් රින්ග්ස් ගෙවීමක් නැවත 100%ක් අලුත් වැඩියා කරන්න පුළුවන්. නමුත් ඝනකම ඔයිල් එකක් දැම්ම නිසා ඔයිල් පම්ප් එකට සහ සියුම් ඔයිල් මාර්ග වලට සිදුවන හානිය බොහෝ විට නැවත අලුත් වැඩියා කරන්න බෑ. ඒ වගේම අලුත් වාහනවල එන්ජින් ඔයිල් අඩු වීම පරණ වාහන වලට සාපේක්ෂව ටිකක් ඉක්මනට සිද්ධ වෙනවා. ඒක තමයි යථාර්ථය. ඒකට හේතුව අලුත් එන්ජින් වල ගුණාත්මක භාවයේ ගැටලුවක් නෙමෙයි. ඉතින් ඔයාගේ වාහනේ ඔයිල් ටිකක් බර්න් වෙන්න පටන් අරගෙන නම් මේකට දුක් වෙන්න එපා. මේකට ප්‍රධාන තාක්ෂණික හේතුව තමයි වර්තමානයේ වෙද්දී වාහන නිෂ්පාදන ශාස්ත්‍රයට අදාළව පනවලා තියෙන දැඩි පාරිසරික
උපසිරක නීති සහ ඉන්ධන කාර්යක්ෂමතාව ඉහළ නැංවීමේ අවශ්‍යතාවය. මේ ඉලක්ක සපුරා ගැනීම සඳහා ඉංජිනේරුවන් ඉංජිමේ අභ්‍යන්තර ඝර්ෂණය අවම කිරීමට පියවර අරගෙන තියෙනවා. මේකේ ප්‍රධාන පියවරක් තමයි පිස්ටන් රින්ග්ස් වල ආතතිය. නැත්නම් පිස්ටන් රින්ග්ස් ටෙන්ෂන් එක අඩු කිරීම. මේ නිසා රින්ග්ස් සහ සිලින්ඩර් බිත්තිය අතර ඇති වෙන ඝර්ෂණය අඩු කරනවා. ඒ කියන්නේ එන්ජිමට නිදහසේ ක්‍රියාත්මක වීමට ඉඩ දීලා ඉන්ධන කාර්යක්ෂමතාවය වැඩි කරනවා. නමුත් මේ අඩු ආතතිය නිසා තාම තුනේ ඔයිල් පටලයක් දහන කුටීරයට ඇතුළත් වෙලා දහනය වීමේ ඉඩ කඩක් තියෙනවා. මේ නිසා ඔයාගේ අලුත් වාහනේ ඔයිල් මට්ටම සුළු වශයෙන් අඩු වෙනවා නම් ඒක එන්ජිමේ දෝෂයක් කියලා කලබල වෙන්න ඕනේ නැහැ. ඔයා කරන්න ඕනේ සති 3කට වතාවක් වගේ ඔයිල් මට්ටම පරීක්ෂා කිරීම. ඔයිල් ඩිප්ස්ටික් එකේ ලෝ සහ ෆුල් විදියට සීමා දෙකක් තියෙනවා. එන්ජිමේ ආරක්ෂාවට සහ උපරිම ක්‍රියාකාරීත්වයට ඔයිල් මට්ටම මේ සීමාවන් දෙක අතර ඉහළ සීමාවට ආසන්නව පවත්වා ගැනීම තමයි වඩාත්ම සුදුසු වෙන්නේ. නියමිත ග්‍රේඩ් එකේ හොඳ තත්ත්වයේ ඔයිල් එකක් පාවිච්චි කරද්දිත් ඔයිල් චේන්ජ් දෙකක් අතර ඔයිල් මට්ටම ඩිප්ස්ටික් එකේ මැද මට්ටමට වඩා අඩු වෙනවා නම් ඒක එන්ජිම ගෙවී යාමේ ලක්ෂණයක්. මේකට කරන්න ඕනේ ඝනකම වැඩි ඔයිල් එකක් දාන එක නෙමෙයි, එන්ජින් එක පරීක්ෂා කරලා අදාළ අලුත් වැඩියාව කරගන්න එක. දැන් අපි කතා කරමු වැඩි දෙනෙක්ට තියෙන තවත් ගැටලුවක් ගැන. ඔයා දැනටමත් ඝනකම් ඔයිල් එකකට මාරු වෙලා නම් නැවත නිෂ්පාදකයා නිර්දේශිත ග්‍රේඩ් එකට මාරු වෙන්න පුළුවන්. ඔව් පුළුවන්. නමුත් ඝනකම් ඔයිල් එකෙන් తాවකාලිකව සීල් වෙලා තිබුණු ගෙවුණු කොටස් තුනී ඔයිල් එකක් දැම්මම නැවත නිරාවරණය වෙලා ඔයිල් දහනය වීම කලින්ට වඩා වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාට ඒක හරියටම බලා ගන්න වෙන්නේ සම්මත ග්‍රේඩ් එකට මාරු වෙලාම තමයි. මේක සාර්ථක වෙන්නත් ඉඩ තියෙනවා, නොවෙන්නත් ඉඩ තියෙනවා. සාර්ථක නොවුනොත් නැවතත් හිටපු ග්‍රේඩ් එකට මාරු වෙන්න ඔයාට සිද්ධ වෙයි. ඒ වගේම හොඳට තියෙන එන්ජින් විනාශ වෙන්න බලපාන තවත් එක හේතුවක් තමයි එන්ජින් ෆ්ලෂ් කිරීම. එන්ජින් ෆ්ලෂ් කියලා කියන්නේ එන්ජින් ඇතුලේ පිරිසුදු කිරීම සඳහා යොදා ගන්න සොල්වන්ට් එකක්. මේකේ අරමුණ තමයි එන්ජින් ඇතුලේ තැම්පත් වෙලා තියෙන ස්ලජ්, කාබන් සහ අනෙකුත් අපද්‍රව්‍ය ඉවත් කර හැරීම. නමුත් ප්‍රශ්නේ තමයි එන්ජින් ෆ්ලෂ් එකක් ඇත්තටම අවශ්‍යද? නැත්නම් ඒකෙන් මොකක් හරි සිද්ධ වෙන හානියක් තියනවද කියන එක. එන්ජින් ෆ්ලෂ් එකක් සිදු කරන්න අවශ්‍ය වෙන විශේෂ අවස්ථා තියෙනවා. එන්ජින් ෆ්ලෂ් කිරීමක් කියන්නේ නිරෝගී එන්ජිමකට නිතර කළ යුතු දෙයක් නෙමෙයි. ඒ අවශ්‍ය වෙන්නේ ඉතාම නිශ්චිත සුවිශේෂී අවස්ථා කිහිපයකදී විතරයි. නියමිත කාලයට ඔයිල් මාරු නොකිරීම, අඩු ගුණාත්මක භාවයක් සහිත ඔයිල් පාවිච්චි කිරීම හෝ එන්ජිම අධිකව රත් වීම වැනි හේතු නිසා එන්ජිම ඇතුලේ ඔයිල් එක ස්ලජ් වෙලා නම් ඒක ඉවත් කරන්න ෆ්ලෂ් එකක් අවශ්‍ය වෙන්න පුළුවන්. පාවිච්චි කරපු වාහනයක් මිලදී ගත්තට පස්සේ ඒ වාහනේ මීට කලින් අයිතිකාරයා නිසියාකාරයෙන් නඩත්තු කරලා නැහැ කියලා ඔයාලට විශ්වාසයක් තියෙනවා නම් පළවෙනි සර්විස් එකේදී ආරක්ෂිත පියවරයක් විදිහට ෆ්ලෂ් එකක් කිරීම සලකා බලන්න පුළුවන්. මේකත් ඉතින් වාහනේ ගොඩක් පරණ එකක් නම් කරන එක එච්චරම සුදුසු නෑ. මේ හැර ඔයා වාහනේට නියමිත කාලයට නිෂ්පාදකයා නිර්දේශ කරපු ගුණාත්මක භාවයක් සහිත ඔයිල් පාවිච්චි කරනවා නම් ඔයාට එන්ජින් ෆ්ලෂ් එකක් කරන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. මොකද හොඳ ඔයිල් එකක එන්ජිම පිරිසුදුව තබා ගන්න අවශ්‍ය ඩිටර්ජන්ට්ස් සහ ඩිස්පර්සන්ට්ස් සහිත ඇඩිටිව්ස් කොහොමත් අඩංගු වෙනවා. හොඳ තත්ත්වයේ තියෙන නමුත් පැරණි එන්ජිමකට ෆ්ලෂ් එකක් කිරීමෙන් මොකද්ද වෙන්නේ කියන එක ගැනත් අපි කතා කරමු. හිතන්න කිලෝමීටර් ලක්ෂ 2ක් 3ක් දුවපු නමුත් හොඳින් වැඩ කරන, හොඳින් නඩත්තු කරපු එන්ජිමක් ගැන. කාලයත් එක්ක මේ එන්ජිමේ පිස්ටන් රින්ග්ස් වැනි කොටස් වලට ඉතා සියුම් කාබන් ඩිපොසිට් ස්තරයක් ස්වභාවිකවම ගොඩනැගෙනවා. මේ කාබන් ඩිපොසිට්ස් හරියට ස්වභාවික සීල් එකක් වගේ ක්‍රියා කරලා ගෙවී ගියපු කොටස් අතර තියෙන සියුම් හිදැස් තාවකාලිකව පුරවනවා. ඔයිල් දහන කුටීරයට ඇතුල් වීම වළක්වන්නේ බොහෝ විට මේ ස්වභාවික සීල් එකෙන්. ඔයා කිසිදු හේතුවක් නැතුව මේ වගේ හොඳට දුවන එන්ජිමකට ෆ්ලෂ් එකක් කළොත් ඒකෙන් එන්ජිම ඇතුලේ තියෙන ස්ලජ් විතරක් නෙවෙයි අර ස්වභාවික සීල් එකක් වගේ ක්‍රියා කරපු කාබන් ඩිපොසිට් එකත් සම්පූර්ණයෙන්ම දිය කරලා දානවා. ඒකේ ප්‍රතිඵලය තමයි ස්වභාවිකව සීල් වෙලා තිබුණු ගෙවී ගිය කොටස් එකපාරම නිරාවරණය වෙන එක. ඒ හිදැස් අතරින් ඔයිල් දහන කුටීරයට ඇතුල් වෙන්න පටන් අරගෙන එතෙක් ඔයිල් පිච්චීමක් නොතිබුණ එන්ජිම එකපාරම ඔයිල් පිච්චෙන්න පටන් ගන්නවා. එන්ජින් කම්ප්‍රෙෂන් එකත් අඩු වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ එන්ජිම කිසිම හෙනයක් නැතුව ඉතාම හොඳ තත්ත්වයෙන් තියෙනවා නම් අනවශ්‍ය වැඩ කරලා කරදරේ වැටෙන්න එපා. හරි දැන් අපි ආපහු එමු මේ වීඩියෝ එක පටන් ගනිද්දී අපි ආපු ප්‍රශ්නෙට. එකම වාහනේ යුරෝපය, ඇමරිකාව එහෙමත් නැත්නම් මැද පෙරදිගදී කිලෝමීටර් ලක්ෂ 5ක් 6ක් කිසිම ප්‍රශ්නයක් නැතුව දුවනකොට ඒ වාහනේම ලංකාවේදී කිලෝමීටර් ලක්ෂ 2ක් යද්දී එන්ජිම ගෙවිලා ලෙඩ දෙන්න පටන් ගන්නවා. පිළිතුර දැන් ඔයාලට පැහැදිලි ඇති. බොහෝ විට පිට රටක වාහන අයිතිකරුවෙකුට අපේ රටේ ඉන්න කෙනෙක්ට තරම්වත් වාහන ගැන තාක්ෂණික පැත්ත ගැන ගැඹුරු අවබෝධයක් නැහැ. නමුත් ඒ වගේ රටවල වාහන නඩත්තු කටයුතු සිදු කරන්නේ ඒ ගැන පුහුණුවක් තියෙන වෘත්තීය මට්ටමේ ආයතන හරහා විතරයි. මොකද මේ හැම දෙයකම නිසි නියාමනයක් තියෙනවා. ඒ වගේ ආයතන වාහනේ නිෂ්පාදකයාගේ නිර්දේශ සහ සර්විස් මැනුවල් සකුරටම පිළිපදිනවා. ඔවුන් කවදාවත් ඔයිල් ටිකක් අඩු වෙන නිසා ඝනකම ඔයිල් එකක් දාමු කියලාවත් හොඳට දුවන එන්ජිමක් ෆ්ලෂ් කරමු කියලාවත් තමන්ගේ හිතට එන දේවල් කරන්නේ නැහැ. ඒ නිසා මේ වාහනවලට නියමිත සහ නිවැරදි නඩත්තු ඉබේම ලැබෙනවා. එන්ජිම තමන්ව නිර්මාණය කරපු ඉංජිනේරුවන් බලාපොරොත්තු වන සම්පූර්ණ ආයු කාලයම කිසිම ගැටලුවක් නැතුව දුවනවා. නමුත් අපේ රටේ වෙන්නේ මොකද්ද? අපේ රටේ බොහෝ දෙනෙක් වාහනේ යූසර් මැනුවල් එක බලනවට වඩා තාක්ෂණික දැනුමක් නැති මකබාස්ලා කියන දේවල් නැත්තම් පරම්පරාවෙන් කරගෙන ආපු මිත්‍යා මත විශ්වාස කරනවා. මේ වගේ කිසිම තාක්ෂණික පදනමක් නැති වැරදි උපදෙස් පිළිපදින්න ගිහිල්ලා තමන්ගේ අතින්ම තමන්ගේ වාහනේ එන්ජිම විනාශ කරගන්නවා. ඉතින් ඒක නිසා
ඔයාගේ වාහනේ එන්ජිමටත් නිසි නඩත්තුවක් දෙන්න. වැරදි පුරුදු අතාරින්න. එතකොට ඒකේ ආයු කාලය දෙගුණ කරගන්න ඔයාටත් පුළුවන්. ඒ වගේම කියන්න ඕන මගේ අනික් වැඩ කටයුතු අතරේ මේ වගේ වීඩියෝ එකක් කරන්න ලොකු වෙලාවක් සහ මාසයක් කැප කරනවා. ඒ නිසා channel එක subscribe කරලා පොඩි motivation එකක් දෙන්න. ඔයාගේ comment එකක් කියන්නේ ඒක මට ලැබෙන award එකක්. ඒ වගේම ඔයාගේ වාහනේට genuine Japan spark plugs මිලදී ගන්න හොයනවා නම් අපි ගාව ජපෑන් වලින් ඩිරෙක්ට් ඉම්පෝර්ට් කරපු NGK සහ Denso plugs තියෙනවා. JDM hub එකට කෝල් එකක් දීලා ඔයාගේ වාහනේ මොඩල් එකට ගැලපෙන plugs තියෙනවාද කියලා දැනගන්න. එහෙනම් ගිහින් එන්නම් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.